අයිබෝන් දුවේ පුතේ ඔන්න ඉතින් ගිය සතියේ කිව්ව විදියට අදත් ආව පුංචි ඔයාලගේ නිවසට පුංචි අපේ චිත්‍ර පාඩමත් අරගෙන. ඉතින් දුවේ පුතේ ඔන්න අදත් දියසායම් මාධ්‍යෙන් අලුත් ලස්සන චිත්‍රයක් අඳින්න කොහොමද කියලා දුවල පුතාලට කියලා දෙන්නයි යන්නේ. ඉතින් දුවේ පුතේ කොලයක් පැන්සලක් ළඟට ගන්න ඔන්න අපි අද ඉඳන් දියසායම් මාධ්‍යෙන් චිත්‍ර අඳින්න තමයි යන්නේ. ඉතින් දුවල පුතාලට මතක ඇති අපි පැන්සල් මාධ්‍යෙන් පාට පැන්සල් මාධ්‍යෙන් පැස්ටල් මාධ්‍යෙන් අපි චිත්‍ර ඇඳ මේ වෙනකොට අපි හැම එකකම අපි මුලින්ම ඇඳ තමයි දුවේ පුතේ ද්‍රව්‍ය සම්පින්ඩනය කියන විෂය එකකට අදාළව කාඩ්බෝඩ් පෙට්ටියක්. එතකොට මම දැන් අදත් ඔයාලට කියලා දෙන්න යන්නේ දියසායම් මාධ්‍ය පාවිච්චි කරලා ද්‍රව්‍ය සම්පින්ඩනය කියන විෂය එකකට අදාළව කොහොමද පෙට්ටියක් අපි නිර්මාණය කරන්නේ. පෙට්ටියක් වර්ණ ගන්වන්නේ කොහොමද කියලා. ඉතින් දුවේ පුතේ දියසායම් මාධ්‍යෙන් ඔයාලට එක සැරේම චිත්‍රයක් එළිය අඳුර මතු කරලා ත්‍රිමාණව නිර්මාණය කරගන්න බැරි නම් ඔයාලට කරන්න පුළුවන් එක දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලගේ කටුසටහන් පොතේ ඒ පැන්සලෙන්ම ඒ චිත්‍ර නිර්මාණය කරලා පැන්සලෙන් එළිය අඳුර යම්කිසි මට්ටමකට ගෙනල්ලා ඔයාලට පුළුවන් ඒ චිත්‍රය මතම දියසායම් නිර්මාණය කරන්න. උදාහරණයක් විදිහට මම දුවල පුතාලට කරලා පෙන්නන්න මෙන්න මේ විදියට. ඔන්න මම පැන්සල පාවිච්චි කරනවා. පැන්සල පාවිච්චි කරලා ඔන්න මම මේ විදියට කාඩ්බෝඩ් පෙට්ටියක් මම නිර්මාණය කරගන්නවා. දැන් මම දුවල පුතාලට කිව්වේ දුවල පුතාලට මේක එක සැරේම දියසායම් මාධ්‍ය පාවිච්චි කරලා කරන්න අපහසුයි නම් දියසායම් මාධ්‍යෙන් මේකේ ත්‍රිමාණ ලක්ෂණ මතු කරන්න අපහසුයි නම් ඔයාලට පුළුවන් මේ පැන්සල පාවිච්චි කරලා මේ කරපු නිර්මාණය වර්ණ ගන්නවන්න මේ විදියට. මේ බලන්නකෝ. ඔන්න මම පැන්සලෙන් එළිය අඳුර මුලින් මතු කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකටම දියසායම් වලින් වර්ණ ගන්නවන්න. මේ බලන්නකෝ. ඔන්න මම අඳුර වෙන තැන් ටික මම මේ විදියට පැන්සලෙන් මද වශයෙන් මම මේ විදිහට නිර්මාණය කරනවා. එතකොට මේකේ තියෙන සෙවණැල්ල ඒ හැම දෙයක්ම. එතකොට මේ විදිහට තමයි මේ පෙට්ටිය එළිය අඳුර මතුවෙලා ත්‍රිමාණව අපිට පේන්නේ. ඔන්න බලන්නකෝ. එතකොට අපි පැන්සල් මාධ්‍ය පාවිච්චි කරලා අපි පසුගිය චිත්‍ර පාඩම් මාලාවේ අපි නිර්මාණය කරා. ඒතකොට දැන් දුවල පුතාලට පුළුවන් මේ පැන්සල පාවිච්චි කරලා මේ විදිහට ත්‍රිමාණ ලක්ෂණ මතු කරන්න පුළුවන්. හොඳයි. මම මේ ගානේ මේක නවත්තනවා. ඊට පස්සේ අපිට පුළුවන් දුවේ පුතේ මෙන්න මේ විදියට පින්සලක් අරගෙන අපිට මේකට දියසායම් මාධ්‍ය මේකටම අපි ඇතුල් කරලා අපිට පුළුවන් මේ චිත්‍රය තව දුරටත් සංවර්ධනය කරගන්න. ඔන්න බලන්නකෝ. ඔන්න බලන්න දුවේ පුතේ ඔන්න මම රතු පාට වර්ණය ගත්තේ. මම දැන් ඒ පැන්සලෙන් අඳුරු කර විදියටම මම ඒ අඳුරු තැන් වලට මම දියසායම් මාධ්‍ය මේ විදිහට එකතු කරනවා. මේ බලන්න. ඉතින් මම මේ ක්‍රමය දුවල පුතාලට කියන්නේ එක සැරේම දියසායම් මාධ්‍යෙන් චිත්‍රයක් අඳින්න බැරි නම් පමණයි. දුවල පුතාලට අඳින්න පුළුවන් නම් අඳින්න. එතකොට මේක එක ක්‍රමවේදයක්. ඔන්න ඊට පස්සේ මම දුමුරු පාට දානවා මේක තියෙන මේසයට. දුවල පුතාලට පේන්නේ නැති මේ තින්ත බේරෙනවා පහලට. කිසිම ප්‍රශ්නයක් නැහැ දුවේ පුතේ. දියසායම් මාධ්‍ය ඒකේ තියෙන දිය ගතිය, ඒකේ තියෙන වතුර ගතිය සහ ඒකේ තියෙන විනිවිද පේන ස්වභාවය අපිට මේ පින්සලෙන් මේ විදිහට මතු කරන්න පුළුවන්. ඒතර මේ විදිහට පහලට තින්ත බේරුණාට මේ වගේ තින්ත අපි කියන්නේ පැචස් කියලා. මේ කලර් පැච් හිටියට කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට මේ විදියට එනවනම් තමයි මේ දියසායම් චිත්‍රයක තියෙන ගුණාත්මක බව රැකෙන්නේ. එතකොට මේ මාධ්‍යයේ තියෙන ගුණාත්මක බව රැකගෙන තමයි අපි යන්න ඕන. හොඳයි. ඔන්න ඊට පස්සේ මගේ පළවෙනි ලේයර් එක මම දාලා ඉවරයි. මම ඊට පස්සේ ඊට වඩා ටිකක් තද වර්ණයක් මම පාවිච්චි කරනවා මේ විදියට. මේ බලන්න. මම ඒකට කොළ පාට වර්ණයක් පොඩ්ඩක් ගන්නවා මේ විදියට මේ. ඊට පස්සේ මේ පෙට්ටියේ අඳුර වෙන තැන් මේ විදිහට මම දෙවනි ලේයර් එක විදිහට මම මේ විදිහට පාට කරනවා. මේ බලන්නකෝ. එතකොට මම දුවල පුතාලට කිව්ව මතක ඇති අපි මේ දියසායම් මාධ්‍යෙන් පාට කරද්දී අපි පාට කරන්නේ පදාස ක්‍රමයට, ලේයර්ස් ක්‍රමයට.
ඊට පස්සේ අපිට පුළුවන් මේකේ පසුබිමත් වර්ණ ගන්නවන්න. මම පසුබිමට මම නිල් පාට පාවිච්චි කරනවා. පසුබිමත් ඒ විදිහට මම පාට කරගත්තා. ඊට පස්සේ මම තව දුරටත් මේ පෙට්ටිය තියෙන මේසය මම වර්ණ කරගන්න. එතකොට දුවල පුතාලා හොඳට මතක තියාගන්න ඕන කාරණාවක් තමයි අපි මේ වර්ණ ගැන්වීමේදී මේක පදාස ක්‍රමයට යන්න ඕන ස්තර ක්‍රමයට. එතකොට මේ ස්තර අපිට පේන්න ඕන. ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕන. ඔන්න මම මෙතන මේසයට මම ඊගාව මගේ ටෝන් එක දාන මේ විදිහට මේ බලන්න. ඊට පස්සේ මේක තව ටිකක් දුවේ පුතේ වේලෙන්න ඕන. ඒතර දුවල පුතාලා පේන වෙද්දි මෙතන ගොඩක් අඳුර වෙලා තියෙනවා. ඒ අඳුර වෙලා තියෙන්නේ අපි මුලින්ම මම පැන්සලෙන් තමයි මේක පාට කරේ. පැන්සලෙන් පාට කරලා තමයි ඊට පස්සේ මේ විදියට කලර්ස් එකතු කරේ. මම දැන් පැන්සලෙන් පාට කරන්නේ නැතුව එකක් මම අඳිනවා. මම ඒකට දැන් දුවල පුතාලා හරියට පේන්නේ නැති නිසා මම කළු පාට ජෙල් පෑනක් පාවිච්චි කරනවා. ඔන්න මගේ ඊගාව පෙට්ටිය මේ බලන්න. මම කළු පෑනේ නිර්මාණය කරගත්තා. මම ඒකට පාවිච්චි කරන රතු පාට. එතකොට මම දැන් මේක පැන්සලෙන්වත් පෑනෙන්වත් මම එළිය අඳුර මතු කරේ නැහැ. මම දැන් එක සැරේම දියසායම් මාධ්‍යම මේකට පාවිච්චි කරනවා. මේ බලන්න. මේ විදිහට පාට කරගත්තා. ඊට පස්සේ ඒක වේලෙනකොට දුවේ පුතේ මම මේකේ තවත් අඳුර වෙන තැන් මම මේ විදිහට මතු කරනවා. ඒතර දුවේ පුතේ ඔයාලට පේනවද මම මේ ලොකු පින්සලක් තමයි මම මේ පාවිච්චි කරන්නේ. ඒතකොට පළවෙනි කෝඩ් එකට දෙවෙනි කෝඩ් එකට අපිට ලොකු පින්සලක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ සියුම් තැන් තියෙනකොට සියුම් තැන් පෙන්වන්න අපිට පොඩි පින්සලක් පාවිච්චි කරන්න පුළුවන් ඒකට. මගේ දෙවෙනි කෝඩ් එකත් මම මේ විදිහට දාගන්න. ඊට පස්සේ මම මේකේ තියෙන පසුබිමත් මතු කරනවා. පසුබිමට මම නිල් පාට පාවිච්චි කරනවා මේකේ. පස්සේ පෙට්ටියේ තියෙන මේසය දුර පුතාලා පේන්නේ නැති මේකේ තියෙන වර්ණත් මේකත් එක්ක මික්ස් වෙලා යනවා. ඒක කිසි ප්‍රශ්නයක් නෑ දුපුතේ මේ මාධ්‍යයේ තියෙන ස්වභාවය ඒකයි. මේකේ තියෙන දිය ගතිය පේන්න ඕන,
සහ මේකේ තියෙන පදාස ක්‍රමය පේන්න ඕන සහ මේක විනිවිද පේන මාධ්‍යයක්. මේක විනිවිද පේන්න ඕන. ඒතර තමයි මේ දියසායම් මාධ්‍යයේ තියෙන ගුණාත්මක බව අපිට පේන චිත්‍රයකින්. ඊට පස්සේ අපි දැන් මේක ටිකක් වේලෙන්න තියන්න ඕන. වේලුවාට පස්සේ අපිට මේකේ තියෙන තවත් සියුම් තැන්, තවත් අඳුරන තැන් ටික අපිට මතු කරගන්න පුළුවන්. ඒතර දුවේ පුතේ ඔන්න මම දැන් යන්නේ මේකේ චිත්‍ර දෙකක්. ඒතර මේ පළවෙනි චිත්‍රය ඔයාලා අඳින්න ඕන. මුලින්ම මම නැවත කියනවා ඔයාලට. පළවෙනි චිත්‍රය ඇන්දේ ඔයාලට එක සැරේම දියසායම් මාධ්‍යෙන් එළි අඳුර හසුරවන්න බැරි නම් පමණයි ඔයාලා පැන්සල පාවිච්චි කරලා පැන්සල එළි අඳුර මතු කරලා දියසායම් ඒකට අපි දියසායම් වලින් ඒක නිර්මාණය කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් එක සැරේම මේ විදිහට නිර්මාණය කරලා එක සැරේම දියසායම් වලින් මේ විදිහට නිර්මාණය කරන්න. එතකොට ඔයාලා මේක කරන්න ඕන ඔයාලගේ අත ප්‍රැක්ටිස් වෙනකන් විතරයි. එහෙම නැතුව අපි හැම දියසායම් චිත්‍රයක්ම අපි මේ විදිහට නිර්මාණය කරන්නේ නැහැ. ඒතර මේ ඔයාලට කිව්වේ මේ දියසායම් හුරු වෙන්න පොඩි ක්‍රමවේදයක්. ඒ ක්‍රමවේදය ඔයාලට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ වගේ නිර්මාණයක් කරන්න පුළුවන්. අපි බලමු දැන් මේක තව ටිකක් වේලුවාට පස්සේ මේකේ තවත් තියෙන ඩීටේල් අපිට මතු කරන්න පුළුවන්. ඊට පස්සේ දුවේ පුතේ මම ගන්නවා පොඩි පින්සලක්. මම පොඩි පින්සල අරගෙන මම මේකට තව රතු පාට ටිකක් මම දාගන්නවා. මම කුඩා පින්සලක් අරගෙන මේක තවත් තියෙන සියුම් තැන් මම මේකේ මතු කරනවා. බලන්නකෝ. මේ විදිහට අපිට වර්ණ මිශ්‍ර කරගෙන මේසේ සීමාව මම මේ විදිහට මම මතු කරනවා මේකේ. හොඳයි දුවේ පුතේ. ඔන්න මට මේ විදියට මේ චිත්‍රය අවසන් කරගන්න පුළුවන්. එතකොට බලන්න දුවේ පුතේ මේකේ මම පදාස ලේයර්ස් අපි 4ක් පාවිච්චි කරා. ඒ 4ම දැන් අපිට පේනවා මේ එක චිත්‍රයක් ඇතුලේ. මේ මම මුලින්ම දාපු ලේයර් එක, ඊට පස්සේ මේ දෙවෙනියට දාපු එක, ඊට පස්සේ මේ එන්න අපි කියන්නේ ලා පහේ ඉඳලා තමයි අපි තද පහයට යන්නේ. හරිද? අන්න ඒ විදිහට මේකේ පදාස ක්‍රමයට ලේයර්ස් ක්‍රමයට තමයි අපි මේ චිත්‍රය නිර්මාණය කරගත්තේ. ඒතර දුවල පුතාලට මේ ක්‍රමය අනුගමනය කරන්න පුළුවන් ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ මේ ප්‍රැක්ටිස් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට මේ දියසායම් මාධ්‍ය පාවිච්චි කරලා හොඳ ලස්සන නිර්මාණයක් කරගන්න. ඔව් දුවල පුතාලට දැන් පේනවා ඇති ගුණාත්මක දියසායම් චිත්‍රයක් නිර්මාණය කිරීමේදී මම කිව්ව මූලික කරුණු තුනක් අපිට වැදගත් වෙනවා කියලා. ඒ තමයි අපි අඳින කොළය සහ අපි පාවිච්චි කරන පාට වර්ගය සහ අපි පාවිච්චි කරන පින්සල.
එතකොට ඒ වර්ග තුන ගැන සැලකිලිමත් වෙන්න ඕන. එහෙම නැත්නම් අපිට සාර්ථකව දියසායන් චිත්‍රයක් අඳින්න බෑ. හොඳයි. ඔන්න දුවේ පුතේ අද දවසේ ඔයාලට මම කියලා දුන්නා කොහොමද දියසායම් මාධ්‍ය පාවිච්චි කරලා මේ විදියට පෙට්ටියක් වර්ණ ගන්නවන්නේ කියලා. ඉතින් දුවේ පුතේ අදට අපිට ලැබුණු කාල වේලාව අවසానයි. ලබන සතිය හැමන බලාපොරොත්තුෙන් අදට ඔයාලගේ නිවසෙන් සමු අරගෙන යනවා. එතෙක් ඔයාලා හැමෝටම සුබ සතියක්. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීම සඳහා පුංචි ඔයාලත් ශ්‍රද්ධා කිඩ්ස් YouTube channel එක subscribe කරන්න.